මේ තියෙන්නේ සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක්. නමුත් මම මේ මොනිටර් එකට සම්බන්ධ කරලා තියෙන කේබල් එක මේ විදිහට ස්මාර්ට්ෆෝන් එකට සම්බන්ධ කරාට පස්සේ මේ ස්මාර්ට්ෆෝන් එක fully functional computer එකක් බවට පත් වෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ටෙක්නොලොජි channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වෙනකොට එදිනෙදා අපේ හැමඩකට වගේ පාවිච්චි කරන්න ස්මාර්ට්ෆෝන් එක. මොකද මේ වෙනකොට කම්පියුටර් එකෙන් කරන්න පුළුවන් හැමඩක් වගේ ගොඩක්ම ලේසියෙන් ස්මාර්ට්ෆෝන් එකකුත් කරන්න පුළුවන් නිසා. කොහොම නමුත් අපි පාවිච්චි කරන PC එකේ කම්පියුටර් එකේ තියෙන ලොකුම වැදගත්කම තමයි ගොඩක් ලොකු ඩිස්ප්ලේ එකක ඇප්ලිකේෂන්ස් කිහිපයක් එකවර රන් කරන්න පුළුවන් හැකියාව තියෙන එක. ඒ අතරිනුත් ප්‍රධාන වෙන්නේ මේ දේවල් අපිට ටිකක් ලොකුවට බලාගෙන පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙන එක. ඉතින් Samsung වල මේක ගැන කල්පනා කරලා නිර්මාණය කරපු දෙයක් තමයි Samsung Dex කියන්නේ. ඉතින් අපි වැඩි කතා නොකර බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා මේ විදිහේ මොනිටර් එකක්. ඉතින් ඔයාලට මේකට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා HDMI input එකක් තියෙන ඕනෙම ඩිස්ප්ලේ එකක්. ඊටත් පස්සේ ප්‍රධාන දේ විදිහට ඔයාලට අවශ්‍ය වෙනවා Type C to HDMI කේබල් එකක්. දැන් මම පාවිච්චි කරන්නේ මේ Type C hub එකක්. ඉතින් මේක අපිට මේ විදිහට USB port එකක්, HDMI port එක සහ තව Type C port එකක් මේ විදිහට තියෙනවා. ඉතින් මේ Type C to HDMI කේබල් එක තමයි ඔයාලට basically අවශ්‍ය වෙන්නේ. ඉතින් දැන් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඉතින් මම දැන් මේ වගේ මොනිටර් එක power on කරගෙන තියෙන්නේ. ඒ වගේම තමයි මේ මොනිටර් එකෙන් එන HDMI කේබල් එක තමයි ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම දැන් මේ Type C hub එකට මේ HDMI කේබල් එක මේ විදිහට connect කරගන්නවා. ඉතින් කනෙක්ට් කරගත්තට පස්සේ මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මම දැන් මගේ ෆෝන් එක මේ Type C කේබල් එකට කනෙක්ට් කරන්න යන්නේ. ඉතින් ඔයාලා වීඩියෝ එක පටන් ගන්නදී දැක්ක විදිහට මේ මොනිටර් එකත් මේ විදිහට කම්පියුටර් එකක් වගේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා මේ කේබල් එක මේ විදිහට කනෙක්ට් කරද්දී මේ විදිහට මොනිටර් එකෙන් ආවේ නැත්නම් ඔයාගේ ෆෝන් එකේ notification panel එකට ගිහින් මේ Dex කියන එක enable කරගන්න ඕනේ. ඉතින් දැන් ඊළඟට අපිට මේ විදිහට notification එකක් ඇවිල්ලා තියෙනවා. Use your phone as a touchpad කියලා. ඉතින් මම දැන් මේක මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එක touchpad එකක් විදිහට use කරන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදිහට ඇඟිල්ල එහාට මෙහාට කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ තියෙන cursor එකත් මේ විදිහට එහාට මෙහාට යනවා. ඉතින් දැන් ඔයාලට keyboard mouse එකක් අවශ්‍ය වෙන්නේ නැතුව ඔයාගේ ෆෝන් එකම touchpad එකක් විදිහට use කරලා මේක control කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ setup එකට mouse එකයි keyboard එකයි කොහොමද connect කරගන්නේ? ඉතින් අපි මේ Type C hub එකේ වට බලා ගන්න පුළුවන් නැති මේකේ USB port එකක් තියෙනවා. ඉතින් මේකට ඔයාලට mouse එකක් හෝ keyboard එකක් connect කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ mouse එක සහ keyboard එක දෙකම connect කරගන්න ඕන නම් ඔයාලට මෙන්න මේ විදිහේ USB hub එකක් ගන්න සිද්ධ වෙනවා. ඉතින් මම දැන් මේ USB hub එක මේ Type C hub එකේ තිබුණ USB port එකට connect කරගන්නවා. ඉතින් දැන් අපි මේක connect කරගත්තට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම මේකට mouse එක සහ keyboard එකත් connect කරනවා. ඉතින් දැන් මම මේකට connect කරේ මේ wired mouse එකක් සහ keyboard එකක්. ඉතින් ඔයාගාව Bluetooth mouse එක සහ keyboard එක තියෙනවා නම් ගොඩක්ම ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. කිසිම කේබල් එකක් අදින්නේ නැතුව සහ මෙන්න මේ විදිහේ USB hub එකක් වගේ දේවලුත් ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔන්න දැන් තමයි අපිට fully functional computer එකක experience එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අපි මේක computer setup එකක් කියලා ගත්තොත් ඒ setup එකේ system unit එක විදිහට වැඩ කරන්නේ මේ smartphone එක. ඊළඟට මේ විදිහට අපි වැඩ කරද්දී battery බහන වෙන phone එකේ ඉතින් මේක නවත්ත ගන්න කොහොමද? ඉතින් ඔයාලට ලේසියෙන්ම පුළුවන් wireless charge එකක් උඩින් ඔයාගේ smartphone එක තියන්න. ඉතින් ඊළඟට දැන් අපිට පේන්නේ මේ monitor එක සහ phone එක mirror වෙලා වගේනේ. ඉතින් ඇත්තටම මේ devices දෙක මේ monitor එක සහ මෙන්න මේ phone එක devices දෙකක් විදිහට තමයි හැසිරෙන්නේ. ඒ කිව්වේ අපි දැන් මේ monitor එකෙන් වැඩ කර ඉන්නකොට මේ phone එකනොත් වෙනම වැඩක් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ දෙක අතර කිසිම සම්බන්ධයක් නැහැ වගේ. ඒ වගේම කෝල් එකක් આવුත් කිසිම ඉන්ටරප්ට් එකක් වෙන්නේ නැතුව ඔයාගේ ෆෝන් එකෙන් කෝල් එක ආන්සර් කරන්න පුළුවන්. ඔයා මෙතන වැඩ කර ඉන්නකොට. ඉතින් දැන් කතා කරා වැඩි වගේද වන්දා. ඉතින් දැන් අපි බලමු මේක ඇතුලේ තියෙන ෆීචර්ස් මොනවද, මේකෙන් අපිට මොනවද කරන්න පුළුවන් කියලා. හරි, අපි දැන් මේකෙන් මොනවද කරන්න පුළුවන් කියලා කතා කරද්දී අපිට මුලින්ම මේ හෝම් ස්ක්‍රීන් එකේ මේ විදිහට ඇප්ස් ටික බලා ගන්න පුළුවන් වෙනවා අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා තියෙන. ඉතින් ඔයාලට මේ මවුස් එකේ කර්සර් එක මේ විදිහට ලේසියෙන්ම ඩබල් ක්ලික් කරලා මේ ඕන ඇප් එකක් ඔයාලට මේ විදිහට ඕපන් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙතන පහළ බලා ගන්න පුළුවන් වෙනවා Windows PC එක වගේ මේ විදිහට ඩොක් එකකුත් තියෙනවා. ඉතින් මෙතනදී අපිට Windows වල වගේම apps මේ විදිහට drag and drop කරලා
දාන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ වෙද්දී අපිට තවත් ඉන්ෆෝමේෂන්ස් ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මුලින්ම අපි මෙන්න මේ සයිට් එකෙන් පටන් ගත්තොත් මෙන්න මෙතන මේ තියෙන තිත් ටික ක්ලික් කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම ඇප් එකක්ම මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක නිකන් හරියට Mac OS වල තියෙන launcher කියන ෆීචර් එක වගේ. ඉතින් ඊළඟට මෙතන අපිට කීබෝඩ් කියලා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක ක්ලික් කරලා ඔයාට ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ කීබෝඩ් එක ඔන් කරගන්න පුළුවන් වෙනවා. ඔයාට ටයිප් කරන්න පුළුවන් වෙන විදිහට කොහොමද ඊළඟට අපිට මේ විදිහට සවුන්ඩ්ස් අඩ් වැඩි කරන්න පුළුවන් එකක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාට සවුන්ඩ්ස් අඩ් වැඩි කරගන්න සහ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන සවුන්ඩ්ස් ඔක්කොම ටික මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට අපිට මෙන්න මෙතනදී මේ ස්ක්‍රීන් එක කැප්චර් කරනවා නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා ස්ක්‍රීන්ෂොට් ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට ඇවිල්ලා තියෙන නොටිෆිකේෂන්ස් කම්පියුටර් එක වගේ මෙන්න මෙතන ක්ලික් කරලා ඔයාට මේ විදිහට හැම නොටිෆිකේෂන් එකක්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට Wi-Fi turn on off කරලා කියලා බලන්න පුළුවන් සහ battery percentage එක මේ විදිහට පෙන්වනවා සහ මෙන්න මෙතනත් අපි ක්ලික් කරාට පස්සේ ෆෝන් එකේ තියෙන control panel එක වගේ මෙන්න මේ විදිහට control panel එකක් එනවා. ඉතින් ඊළඟට මට තවත් කතා කරන්න බැරි වුණ දෙයක් තමයි මෙන්න මෙතන ක්ලික් කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන recent apps ඔයා දැන් මේකෙන් පාවිච්චි කරපු recent apps හැම එකක්ම මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ හැම එකක්ම ක්ලික් කරලා ඔයාට ආයෙත් open කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාට මෙන්න මෙතනදිම අයිඩියක් ගන්න පුළුවන් වෙනවා මේක කොච්චර පවර්ෆුල්ද කියලා. ඉතින් ඊළඟට දැන් අපි පොඩ්ඩක් බලමු මේකෙන් අපිට කොච්චර apps එකපාර ඕපන් කරගෙන පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. මොකද කම්පියුටර් එකක නම් අපිට ඕන තරම් apps එකපාර ඕපන් කරගෙන පාවිච්චි කරන්න පුළුවන් වෙන නිසා. ඉතින් කොහොමද මම මේ විදිහට දැන් apps කිහිපයක් ඔන් කරගන්නවා මේවා අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙනවද කියලා බලන්න. හරි ඉතින් දැන් මම මේ වෙනකොට app ගොඩක් මේ විදිහට ඕපන් කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් වෙනවා මේ හැම එකක්ම කිසිම අවුලක් නැතුව මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. නමුත් මම මේ විදිහට තවත් ඇප් එකක් ඕපන් කරන්න යද්දි එක ඇප් එකක් මේ විදිහට මිනිමයිස් වෙනවා. ඒ කිව්වේ ඔයාට එකපාර ඕපන් කරගෙන ඉන්න පුළුවන් වෙන ඇප්ස් 5ක් විතරයි. ඉතින් ඔයාට දැන් අනිත් ඇප් එක පාවිච්චි කරන්න ඕන නම් ඔයාට රේසියම් එක ක්ලික් කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ කිව්වේ එතනින් නම් මේ ඇප් එක වැඩ කරනවා. ඒක නිකන් මිනිමයිස් වෙනවා විතරයි. ඉතින් මෙතනදී ඔයා ඉදිරියදා පාවිච්චි කරන සෝෂල් මීඩියා සහ තවත් දේවල් වලට මේ විදිහට කිසිම අවුලක් නැතුව මල්ටිටාස්කින් කරන්න පුළුවන් වෙනවා. ඉතින් මට මෙතනදී කිසිම ලැග් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ apps කිසිම අවුලක් නැතුව මිනිමයිස් කරන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් දැන් මම මේ Google Play Store එක මේ විදිහට මිනිමයිස් කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා කිසිම අවුලක් නැහැ. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ apps ෆුල් ස්ක්‍රීන් දාගන්නත් පුළුවන් මෙන්න මේ එතන ක්ලික් කරලා. ඉතින් මෙතනදී සමහරක් apps ගොඩක් හොඳටම ඔප්ටිමයිස් කරලා තියෙනවා මෙන්න මේ Samsung Dex වලට. ඉතින් ඒ වගේම තමයි මම මේ විදිහට YouTube එකත් මේ විදිහට ෆුල් ස්ක්‍රීන් දාගත්තට පස්සේ ඒකත් කිසිම අවුලක් නැතුව බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාට YouTube වීඩියෝස් වගේ දේවලුත් කිසිම අවුලක් නැතුව මේකෙන් ප්ලේ කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාට මේ ස්ක්‍රීන් එක ෆුල් ස්ක්‍රීන් මේ විදිහට දාගන්න කම්පියුටර් එකක බලනවා වගේම මේ YouTube වීඩියෝස් බලන්න පුළුවන්. නමුත් අපි මේ Facebook වගේ එකක් ෆුල් ස්ක්‍රීන් දාගන්න යද්දී ඔයාට බලාගන්න පුළුවන් වෙනවා ඇති මේ Facebook වගේ apps මේ Samsung Dex වලට හරියට ඔප්ටිමයිස් කරලා නැහැ. ඉතින් ඊළඟට අපි හැම වෙලේම යූස් කරන app එකක් වෙන Google Chrome එක මේ විදිහට ඕපන් කරගෙන බලමු. ඉතින් මේ විදිහට පොඩියට තමයි මේ app එක ඕපන් වුණේ. ඉතින් මම දැන් මේක full screen මේ විදිහට දාගන්නවා. ඉතින් මේක full screen ආවට පස්සේ මට බලාගන්න පුළුවන් වෙනවා මේක ගොඩක් හොඳට ඔප්ටිමයිස් කරලා තියෙනවා කියලා. ඒක ඔයාට කම්පියුටර් එකක් වගේම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට බලාගන්න පුළුවන් වෙනවා මම දැන් ඕපන් කරලා තියෙන ටැබ්ස් හැම එකක්ම මේ විදිහට උඩ ගොඩක් හොඳට කම්පියුටර් එකක වගේම පෙන්නනවා. ඉතින් ඔයාට ගොඩක්ම ලේසියෙන් මේ විදිහට මේ ටැබ්ස් අතර මාරු වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට දැන් ඔයාලා හැමෝටම තියෙන ප්‍රශ්නේ තමයි මේකෙන් අපිට ගේම්ස් ප්ලේ කරන්න බැයිද කියලා. ඉතින් දැන් අතන අපි ගේම්ස් කීපයක් ප්ලේ කරලා බලමු මේකෙන් මොන වගේ ගේම්ස් අපිට ප්ලේ කරන්න පුළුවන් කියලා. ඉතින් මම දැන් මේ විදිහට PUBG ගේම් එක ඕපන් කරගෙන තියෙනවා. ඉතින් මට මේ ටිකේ කිසිම අවුලක් නැතුව මේ ටික බලගන්න පුළුවන් වෙනවා. කොහොම නමුත් මම දැන් ගේම් එකකට ගිහින් බලන්න. ඉතින් මම දැන් මේ විදිහට ගේම් එකට ගිහින් ඉන්නේ. ඉතින් දැන් මම මෙතනදී නෝටිස් කරපු දේ තමයි මට මේ මවුස් එකෙන් සහ කීබෝඩ් එකකින් මේ ගේම් එක කන්ට්‍රෝල් කරන්න බෑ.
නමුත් මම පොඩි ගේම්ස් වගේ try කරලා බැලුවා. ඉතින් අන්න ඒව නම් මට කිසිම අවුලක් නැතුව mouse එක සහ keyboard එක පාවිච්චි කරලා play කරන්න පුළුවන් වුණා. මොකද ඒ ගේම Samsung Dex feature එකට optimize කරලා තියෙන නිසා. නමුත් මෙන්න මේ වගේ ටිකක් ලොකු game එකකට ගියොත් ඒවා mouse එකෙන් සහ keyboard එකෙන් play කරන විදිහට optimize කරලා නැහැ. නමුත් ඔයාලට මෙන්න මේ වගේ ලොකු games play කරගන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා Octopus වගේ application එකක් දාගෙන මේකේ controls mouse එක සහ keyboard එකට හරියන විදිහට හදාගන්න. ඉතින් එහෙම හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ PUBG, Free Fire, Call of Duty වගේ ලොකු games Samsung Dex feature කරහා computer එකක play කරනවා වගේම play කරගන්න. ඉතින් ඊළඟට ඔයා office වැඩවලට වගේ මෙන්න මේක පාවිච්චි කරනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය වෙන app එකක් තමයි Gmail app එක කියන්නේ. ඉතින් මම දැන් මේ විදිහට Gmail app එකට ගියාට පස්සේ ඔයාට කිසිම අවුලක් නැතුව මෙන්න මේ විදිහට Gmail app එක පාවිච්චි කරන්න පුළුවන් සහ මේක ගොඩක් හොඳට optimize කරලා තියෙනවා මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඊළඟට ඔයා ෆොටෝ වීඩියෝ වගේ දේවල් edit කරනවා නම් මම මේ විදිහට Snapseed කියන app එක download කරගත්තා. ඉතින් මෙතනදී මට මේ photos කිසිම අවුලක් නැතුව edit කරගන්න පුළුවන්. ඔයාට ලොකුවට බලාගෙන මේ photos edit කරගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් photo විතරක් නෙමෙයි මම දැන් මේ විදිහට වීඩියෝ edit කරන්න පුළුවන් app එක උත් open කරගත්තා. ඉතින් දැන් අපි බලමු මේකෙන් වීඩියෝස් එඩිට් කරන්නත් පුළුවන්ද කියලා. ඉතින් දැන් මම මේ විදිහට CapCut open කරලා මේ විදිහට වීඩියෝ ප්‍රොජෙක්ට් එකක් open කරගත්තා. මම කලින් එඩිට් කරලා තියෙනවා. ඉතින් මට මේක ඇත්තටම ගොඩක්ම හොඳ මට්ටමේ බලා ගන්න පුළුවන් වුණා සහ මේකට ගොඩක්ම හොඳට ඔප්ටිමයිස් කරලා තියෙනවා කියලා මට බලා ගන්න පුළුවන් වෙනවා. මොකද මේකේ තියෙන ටයිම්ලයින් එක එහෙමත් ඔයාලට ගොඩක් ලොකුවට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊළඟට ඔයා වැඩිපුර zoom calls ගන්නවා නම් meetings වලට join වෙනවා නම් අනිවාර්යයෙන්ම කැමරා එකක් මේ setup එකට තියෙන්න ඕනේ. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් ඔයාගේ මේ ස්මාර්ට් ෆෝන් එක මෙන්න මේ විදිහට මේ මොනිටර් එක උඩින් ඔයාලට මෙන්න මේ විදිහට කොහොමද තියාගන්න පුළුවන් වෙන විදිහට හදාගන්න. ඉතින් එතකොට මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන high quality කැමරා එකෙන් ඔයාලට zoom calls සහ meetings වලට join වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේකේ තියෙන sounds කොහෙන්ද දැන් අපි අහන්නේ. ඉතින් ඔයාගේ මොනිටර් එකේ ස්පීකර්ස් තියෙනවා නම් මේ HDMI කේබල් එක හරහා මේ මොනිටර් එකට සවුන්ඩ් එක යනවා. ඉතින් ඔයාගේ මොනිටර් එකේ ස්පීකර්ස් නැත්තම් ඔයාගේ ෆෝන් එකෙම තමයි ඇහෙන්නේ. ඉතින් කොහොමවත් මේ ෆෝන් එකේ Bluetooth තියෙන නිසා ඔයාලට Bluetooth earphone එක earbud එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්තම් මේ ෆෝන් එකේ earphone එක ගහන headphone port එක තියෙනවා. ඉතින් අන්න ඒක නිසා ඔයාලට හෙඩ්ෆෝන් එකක් වුණත් යූස් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම අද මට මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඕනේ ඔයා සාමාන්‍ය ඔෆිස් වැඩවලට zoom calls ගන්න, ඉන්ටර්නෙට් යන සහ සාමාන්‍ය වැඩවලට ටිකක් වැඩිපුර මුදලක් දීලා කම්පියුටර් එකක් ගන්නවා වෙනුවට ඔයාට පුළුවන් ගෙදරදීම DIY කම්පියුටර් එකක් නිර්මාණය කරගන්න. ඉතින් ඔයාට මාකට් එකේ ඕන තරම් හොයාගන්න පුළුවන් වෙනවා ඩිස්ප්ලේ එක බැක් එක කුඩු වුණ ස්මාර්ට් ෆෝන්ස්. ඉතින් ඔයාට මේ වගේ ස්මාර්ට් ෆෝන් එකක් ගොඩක්ම අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් අන්න එහෙම ස්මාර්ට් ෆෝන් එකක් අරන් ඔයාට මෙන්න මේ විදිහේ සෙටප් එකක් නිර්මාණය කරගන්න පුළුවන් ගොඩක්ම අඩු මුදලක් වියදම් කරලා. ඉතින් එහෙම නැත්නම් ඔයා එකපාර ෆෝන් එකක් ගනින්දි ටිකක් හොඳ ස්මාර්ට් ෆෝන් එකක් අරන් ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක ෆෝන් එකක් විදිහට සහ කම්පියුටර් එකක් විදිහට දෙකම විදිහට පාවිච්චි කරන්න හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන තවත් වාසි ගැන කතා කරොත් ඔයා ඔෆිස් එකේ වැඩට යද්දී ඒ වගේම ඔයා ටියුෂන් කරන ගුරුවරයෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම කම්පියුටර් එකක් අරන් යන්න සිද්ධ වෙනවා ඔෆිස් එකට හෝ ඒ උගන්වන තැනට. නමුත් ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක විතරක් අරන් ගිහින් ඔයාට ලේසින්ම ප්‍රසන්ටේෂන් එකක් ඒ වගේම ඔයාගේ පොඩි පොඩි වැඩ ටික ඊමේල්ස් යවන්න වගේ දේවල් කරගන්න පුළුවන් වෙනවා ඔයාගේ ෆෝන් එක විතරක් පාවිච්චි කරලා. ඉතින් ඒ වගේම අන්තිමට කියන්න ඕනේ මේ Dex feature එක Samsung phones වලට විතරයි වැඩ කරන්නේ. Samsung phones වලත් මෙන්න මේ phones ටිකට තමයි මේ Samsung Dex feature එක වැඩ කරන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි ඇත්තටම අතවට මේ වීඩියෝ එකකින් විශේෂයෙන් කතා කරන්න ඕනේ වුණේ. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න Tech Winner channel එක subscribe කරලා තියාගන්න.